කළුතර උතුර ප්‍රදේශයේ. මගේ නම ඉනෝකා. මම මේ ගෙදර තමයි මිරිස් තුන පහ හදලා භාවිතා කරේ. ඊට පස්සේ මට හිතුණා මිරිස් තුන පහ හදලා පොඩි ව්‍යාපාරයක් ආරම්භ කරන්න ඕන කියලා. ඊට පස්සේ මම මහත්තයත් එක්කත් කතා කරලා මේ ගෙදර මිරිස් තුන පහ හදලා ඊට පස්සේ ඇත්තටම මට ලොකු මුදලක් තිබුණේ නෑ මැෂින්ස් වලට යන්න කරන්න. මං ඊට පස්සේ මෙතනට ගෙනල්ලා ඒවා හදලා පිටට දීලා කොටලා තමයි මේ ව්‍යාපාරය ආරම්භ කරේ. ඊට පස්සේ ඉන්න ගමන් මට හිතුණා මේක චුට්ටක් දියුණු කරගෙන මගේම තියෙන මැෂින්ස් ටිකක් දාලා මේක කරගෙන ගියා නම් මට හොඳයි කියලා. මොකද මගේ තුන පහ මිරිස් වලට හොඳ ඉල්ලුමක් තිබුණා කළුතර උතුර ප්‍රදේශයේ. PML ආයතනයේ කළුතර ශාඛාවේ අමිල මහත්තයාව හම්බුණා. මං ඒ මහත්තයාට ගිහින් කිව්වා මට මෙහෙම මේ මගේ මේ ව්‍යාපාරය ටිකක් දියුණු කරගන්න ඕනි කියලා. පස්සේ ඒ මහත්තයා මාත් එක්ක කතා කළා. ඔව් අපි කැමති උදව් කරන්න කියලා කිව්වා. ඊට පස්සේ ඒ ආයතනයේත් උදව් උපකාර සහිතව මම මේ මැෂින් එකයි තවත් මං මැෂින් එකකුයි මිලදී අරගෙන මේ ව්‍යාපාරය තව ටිකක් දියුණු කරගත්තා. දැන් මම මෙතනම තමයි හැමදේම මගේ මිරිස් තුන පහ කෑලි මිරිස් ජාති, එතකොට මේ හාල් පිටි, ගම් මිරිස් ඔක්කොම කරන්නේ. ඒ හැමදේම මම පිරිසිදුව තමයි මෙතනින් පාරිභෝගිකයින්ට ලබා දෙන්නේ. ඒ සියලුම දේවල් මං සෝදලා පිළිවෙලකට වේලලා තමයි මේ ලබා දෙන්නේ. ඊට පස්සේ මට හිතුණා මෙතන මිරිස් තුන පහට අමතරව තව කුළු බඩුත් යනවා නම් හොඳයි කියලා. කුළු බඩු වලට නැවතත් මේ කුළු බඩු මේ සිල්ලර බඩුත් කරන්න සූදානම් වුණා. කුළු බඩු වලට අමතරව මං දැන්ට මේ කළුතර උතුරු ප්‍රදේශයට තමයි මේ මගේ කුළු බඩු ලබා දෙන්නේ. කළුතරින් පිටට ගිහිල්ලා අපේ මුළු ලංකාවටම වුණත් මගෙන් මෙම නිෂ්පාදන මිලදී ගැනීමට ඔබට හැකියාව තියෙනවා. කැමති නම් මාව සම්බන්ධ කරගන්න 076 56 350 16 කියන දුරකථන අංකයෙන් ඔබට මගෙන් මෙ කුළු බඩු ඕනෑම මේ කුළු බඩු වර්ගයක් මිලදී ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් මට PML ආයතනයෙන් ගොඩාක් උදව් උපකාර කරා මේ කුළු බඩු මේ තත්ත්වයට පවත්වාගෙන මේ ව්‍යාපාරය ඉදිරියට අරගෙන යන්න. තවත් ඉදිරියටත් මම බලාපොරොත්තු වෙනවා PML ආයතනයත් එක්ක එකතු වෙලා මගේ මේ ව්‍යාපාර කටයුතු දියුණුවෙන් දියුණුවට පත් කරගන්න..